I bowan Mamaniti Vedi Rekadi Silva Worldwide Visa Consultancy Private Limited Tayatene Shisha Visa Kalmana Karinia. Adapi Mema video Malava Kirimatulin Balapurutuane Australia Vetobusa Sadiapene Hadarim Sandhayamata Balapurutuana Shisheku Hoshisha Vakna Oba Sampuna Karagatu Mulika Vashatavi and Pilimadoba Danu at Kirimata. ඔබ ඕස්ට්‍රේලියාවට ගමන් කිරීමට බලාපොරොත්තු වෙන ශිෂ්‍යයෙකු හෝ ශිෂ්‍යාවක් ඔබ පළමුවෙන්ම සම්පූර්ණ කරගත යුතු මූලික අවශ්‍යතාවය තමයි ඔබගේ අධ්‍යාපන සුදුසුකම. ඔබ ශ්‍රී ලංකාව තුළ උසස් පෙළ හා සාමාන්‍ය පෙළ විභාගයන්ට පෙනී සිටිය යුතු අතර ඔබ එම විභාගයන් සමත් වී තිබිය යුතුය. ඒ වගේම ඔබ ඕස්ට්‍රේලියාවට හෙල්ත් සෙක්ටර් එකෙන් හෝ ඉංජිනේරින් සෙක්ටර් එකෙන් උසස් අධ්‍යාපනයේ හැදෑරීම සඳහා යාමට බලාපොරොත්තු වෙන පුද්ගලයෙක් නම් ඔබ ශ්‍රී ලංකාව තුළ අනිවාර්යයෙන්ම එම ශාස්ත්‍රයන්ට අදාළ අධ්‍යාපන කටයුතු සිදු කර තිබිය යුතුයි. ඔබ පශ්චාත් උපාධි අධ්‍යයනය සඳහා ඕස්ට්‍රේලියාවට ගමන් කිරීමට සිටින ශිෂ්‍යයෙකු හෝ ශිෂ්‍යාවක් නම් ඔබ ශ්‍රී ලංකාවේ පිළිගත් විශ්වවිද්‍යාලයක් තුළින් ඔබගේ උපාධි පාඨමාලාව ඉහළ GPA ගයකින් සමත් වී තිබිය යුතුයි. ඔබ ඕස්ට්‍රේලියාවට ඔබගේ උසස් අධ්‍යාපනය සඳහා යාමට බලාපොරොත්තු වනවා නම් ඔබ සම්පූර්ණ කරගත යුතු දෙවන අවශ්‍යතාවය තමයි ඔබගේ ඉංග්‍රීසි රික්වයර්මන්ට් එක. ඔබ ඔබගේ ඉංග්‍රීසි රික්වයර්මන්ට් එක ෆුල්ෆිල් කර ගැනීම සඳහා ඔබට IELTS හෝ PTE විභාග තුලින් ඔබට ඕස්ට්‍රේලියාවට ගමන් කිරීම සඳහා අවශ්‍ය ඉංග්‍රීසි රික්වයර්මන්ට් එක ෆුල්ෆිල් කර ගැනීමට අවස්ථාව පවතිනවා. ඔබ ඔබගේ උසස් අධ්‍යාපනයේ හැදෑරීම සඳහා යාමට බලාපොරොත්තු වන ශිෂ්‍යයෙකු හෝ ශිෂ්‍යාවක් නම් ඔබ සම්පූර්ණ කරගත යුතු තෙවන අවශ්‍යතාවය තමයි ඔබගේ මූල්‍යමය තත්ත්වය. ඔබට ඕස්ට්‍රේලියාව තුළ ලිවින් කොස්ට් එක, කෝස් ෆී එක, ඉන්ෂුරන්ස් එක සහ එයාවේ ටිකට් වලට වියදම් කිරීමට හැකිවන පරිදි මූල්‍ය තත්ත්වයක් තිබෙනවා නම් ඔබට ඕස්ට්‍රේලියාවට අයදුම් කිරීමට ශිෂ්‍යයෙකු ලෙස හැකියාවක් පවතිනවා. සමස්තයක් විදිහට අපි අවධානය යොමු කරන විට ඔබට ඕස්ට්‍රේලියාවට උසස් අධ්‍යාපනයේ හැදෑරීම සඳහා සම්පූර්ණ කරගන්න ඕන මූලික අවශ්‍යතාවයන් තුන තමයි ඔබගේ අධ්‍යාපන සුදුසුකම, මූල්‍ය තත්ත්වය සහ ඉංග්‍රීසි රික්වයර්මන්ට් එක. වැඩිදුර විස්තර දැනගැනීම සඳහා ඔබට වර්ල්ඩ් වයිඩ් වීසා කන්සල්ටන්සි සමග එක්විය හැකිය.